මේ වීඩියෝ එකෙන් කතා කරමු කොහොමද TikTok එකෙන් අපි සල්ලි හොයන්නේ කියලා. ඉතින් සල්ලි හොයන්න පුළුවන් TikTok එකෙන් ගොඩක් සල්ලි හොයන්න පුළුවන්. ලක්ෂ ගණන් සල්ලි හොයන්න පුළුවන්. ඉතින් ඔයාලට මම පෙන්නන්නම් ඒ හම්බෙන් කර ඒක කරන්න කොහොමද මම ඔයාලට ප්‍රූෆ් පවා පෙන්නන්නම්. ඉතින් වීඩියෝ ලයික් එක දාලා සෙට්ලා ඉන්න. ගයිස් අපි ඔයාලට යමු. ඉතින් ගයිස් ඔයාලා ඉස්සෙල්ලාම TikTok account එක ඕපන් කරගන්න ඕනේ. ඉතින් TikTok එකට ආවට පස්සේ මේ වගේ තමයි ලෝඩ් වෙන්නේ. ඔයා දන්නවා ඉතින් අපිට TikTok එකේ views වලට සල්ලි හොයන්න පුළුවන් පිටරට කට්ටිය US, Korea වගේ රටවල් තව තියෙනවා කීපයක්ම. ඒ වගේ රටවල් කට්ටියට පුළුවන් views වලට සල්ලි හොයන්න. ඉතින් අපේ ලංකාවට තාම මොනිටයිසේෂන් කියන එක අවైలබල් වෙලා නෑ. අපිට වෙනත් ආකාර වලින් අපිට සල්ලි හොයන්න පුළුවන් වුණාට. ඒ TikTok එකෙන් ඔයාලට බිස්නස් එකක් වගේ කරනවා නම් හොඳට මේ වීඩියෝස් ප්‍රොමෝට් කරගෙන බිස්නස් එක ගොඩක් හොඳට දියුණු කරගන්න පුළුවන් TikTok එකෙන්. ඉතින් ඔයාලට පේන්නේ මගේ account එකේ views. ඉතින් මගේ බිස්නස් එකක් නෑ. මට බිස්නස් එකක් තිබ්බ නම් ඒක හොඳට ප්‍රොමෝට් කරගන්න තිබ්බ මගෙන්. හරි අපිට TikTok එකේ සල්ලි හොයන්න පුළුවන් ඊළඟ ක්‍රම දෙක තමයි ඔයාලට ලයිව් ගිහිල්ලා ගිෆ්ට් ගන්න පුළුවන්. හරි ඔයා ඒක දන්නේ නෑ කියමු. ඔයා දන්නවද වීඩියෝස් වලින් අපිට සල්ලි හොයන්න පුළුවන්. ඒ වීඩියෝස් වලට ගිෆ්ට් වලින් උත් අපිට සල්ලි හොයන්න පුළුවන් වීඩියෝස් වලට. ඉතින් වීඩියෝ ගිෆ්ට් ඔන් කරගන්න විදිය මං කියලා දෙන්නම්. ඉතින් ඔයා දන්නේ ලයිව් වලට නම් අපිට 1000ක් ඕන ෆලෝවර්ස්ලා. ඉතින් ඔයාලට ගේමින් ලයිව් යනවා නම් ඒකත් ගොඩක් හොඳයි. ඒකත් ගොඩක් ලේසි. ඉතින් ෆෝන් එකේ ස්ක්‍රීන් එකකින් තමයි ඒක ලයිව් යන්න තියෙන්නේ ගේම් කරනකොට. ඉතින් ඒ වගේ ගැන දන්නේ නැත්නම් කමෙන්ට් එකක් දාන්න කියලා දෙන්නම් කරගන්න විදිය. හරි ඔයාලට ඉතින් ඔයාගේ වීඩියෝ ගිෆ්ට් ඔන් කරගන්න ඕන නම් ඔයාලට කරන් තියෙන්නේ මෙන්න මෙතන TikTok studio වලට යන්න, නැත්නම් ඒ කියලා දුන්න ක්ලික් කරලා ස්ටුඩියෝ වලට යන්න. ඉතින් ඒ TikTක් ස්ටුඩියෝ වලට ආවට පස්සේ බලා ගන්න පුළුවන් මොනිටයිසේෂන් එක වෙනම ටැබ් එකක් තියෙනවා. මෙන්න මේ ටැබ් එක ඒකට ගිහිලා view all කියන එක දෙන්න. හරි ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් මේ මගේ බැලන්ස් එක තියෙනවා 730ක් තියෙනවා. ඉතින් අර TikTok එකේ මට හම්බෙච්ච සල්ලි තමයි මේ තියෙන්නේ. ඉතින් මං වැඩියෙන් ඒක පාවිච්චි කරන්නේ නෑ. ඒ කියන්නේ ලොකුවට වීඩියෝ ගිෆ්ට් වලට එහෙම මං ලොකුවට ඒක පස්සේ යන්නේ නෑ. මං ලයිව් යන්නේ නෑ. මුකුත් කරන්නේ නෑ මේ ඇකවුන්ට් එකෙන්. ඉතින් ඒකයි මට මේ පොඩි ගාණක් තියෙන්නේ. ඉතින් ඔයාලට ගොඩක් සල්ලි හොයන්න පුළුවන් මං කියලා දෙන්නම්. පල්ලෙහාට එන්න ඇක්ටිව් ප්‍රෝග්‍රෑම්ස් වලට බලා ගන්න පුළුවන් live rewards, video gift, live leads කියලා තියෙනවා. අපිට අවශ්‍ය කරන්නේ තමයි මෙන්න මේ වීඩියෝ ගිෆ්ට් කියන එක ක්ලික් කරගන්න පුළුවන් ඔයාලට. ඉතින් මෙන්න මේක ඔයා ඔෆ් වෙලා තමයි තියෙන්නේ. මෙන්න මේක ඔන් කරගන්න. ඉතින් ඔයාලට ඔන් කරගන්න මෙන්න මේ වගේ දේවල් ටිකක් සම්පූර්ණ වෙලා තියෙන්න ඕන. ඉතින් ඔයාලට දන්නවා ඇති ලයිව් යන්න ෆලෝවර්ස් 1000ක් ඕන වගේ මේකට ෆලෝවර්ස් 10000ක් ඕන මේක ඔන් කරගන්න. ෆලෝවර්ස් 10000 කියන එක මහා දෙයක් නෙවෙයි ඔයාලට කරගන්න පුළුවන්. ඒක මහා දෙයක් නෙවෙයි. ඉතින් ඔයාගේ ඇකවුන්ට් එක අන්තිම දවස් 30 ඇතුළත ඇක්ටිව් වෙලා තියෙන්න ඕන. ඉතින් වැදගත් දේවල් ටික තමයි මේ තියෙන්නේ. ඒ ටික තමයි, ඒ දෙක තමයි ඔයාලට කොහොමත් වැදගත් වෙන්නේ. ඉතින් ඊට පස්සේ පුළුවන් turn on gift කියන බටන් එක දෙන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ ඔන් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඕන විදිහට වීඩියෝස් වලට ගිෆ්ට් ගන්න. ඉතින් කලින් ඒක කරගන්න බෑ, ඔන් කරන්න නැතුව ඔන් කරගන්නම් වෙනවා. ඉතින් ඔයාලට මම පෙන්නන්නම් මට හම්බෙච්ච ගිෆ්ට් ටිකක්. ඉතින් ඔන්න ඔතන බලා ගන්න පුළුවන් ෆයර් එකක් හම්බෙලා තියෙනවා. ඉතින් එක එක ගණන් වල ගිෆ්ට් තියෙනවා. ඉතින් ඔයාලට මම ඒවත් පෙන්නන්නම්. ඉතින් ඔයාලට බලා ගන්න මෙන්න මේ වගේ එක එක ගණන් වල ගිෆ්ට් තියෙනවා. ඉතින් ඉතින් ඒ වගේ ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් වීඩියෝ හොඳ නම් ලයික් එකක් දාලා සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. ඉතින් එහෙනම් guys see you.